අදත් අපි ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් පාඩමක් අරන් ආවා. අපි මේකෙදී ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්නේ හබරල වර්ගයේ ශාකයක්. ඉතින් ඔය හබරල කොලේට සමාන කොළ තියෙන ශාක ගොඩක් වෙලාවට විභාගෙට අහන. හබරල, ඇන්තෝරියම් වගේ ශාක මේ වයිදී ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඕන. අද ඉතින් අපි මේ අතෑරලා දාපු සායම් බඳුනකොත් එකට එකතු කරගෙන මේ හබරල වර්ගයේ ශාකය අධ්‍යයනය කරන්නයි යන්නේ. එහෙමනම් ඉතින් මෙන්න මේ ශාකය ලස්සනට ඔයගොල්ලන්ට අඳින්න ඕනේ හින්දා ඔයගොල්ලෝ අපි ඉස්සල්ලාම මේකේ දිය සායම් පාඩම ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න හදා. බලන්නකො මේ චිත්‍රය දිහා ගොඩක් ලස්සනයි නේද? ලස්සනට මේ හබරල ශාකය ඇඳලා තියෙනවානේ. හොඳින් වර්ණ ගන්නලත් තියෙනවා. අදත් ඉතින් මේ චිත්‍රය ඔයගොල්ලන්ට ඉදිරිපත් කරන්න උදව් කළේ උදයන්ගේ ඒගොඩ ගෙදර ටීචර්. අපේ ටීචර්ටත් ස්තුතිවන්ත වෙලා මෙන්න මේ ලස්සන හබරල ශාකය කොහොමද අඳින්නේ කියලා බලමු නේද? එහෙමනම් ඉතින් දියසායම් අඳින්න පුළුවන් ටිකක් ඝන කොලයක් අරගෙන දියසායම් පෙට්ටිය කලමනා එහෙමත් කිට්ටු කරගෙන ඒ කිව්වේ පින්සල් වගේ දේවල් නේද? ඒ ටිකත් කිට්ටු කරගෙන අපි මේ චිත්‍රය අඳින්න සූදානම් වෙමු. මුලින්ම ඉතින් ඔයගොල්ලන්ට මේක ලස්සනට පැන්සලෙන් ඇඳ ගන්න වෙනවා. ඉතින් මේක පැන්සලෙන් ඇඳ ගන්නකොට මේ බාස්කට් එක එහෙම නැත්නම් මේ මල් බඳුන එහෙම නැත්නම් මේ තීන්ත භාජනේ ටිකක් හතරැස් වගේ නේ. එතන මේකේ හතරැස් හැඩය මේ විදිහට ඇඳගෙන උඩයි යටයි තිරස් රේඛා දෙක ටිකක් වක්‍ර කරගත්තම ඇති. දැන් ඉතින් ඔන්න කොළ පිහිටන ක්‍රමයේ එහෙම බොහොම සරලවම මේ විදිහට පැන්සලෙන් සලකුණු කරගන්න ඕනේ. සමහර කොළවල පේන්නේ මුහුණත පැත්ත. සමහර කොළවල පේන්නේ යටි පැත්ත. ඉතින් සමහර කොළවල මේ දෙපැත්තම පේනවා. සමහර කොළවල මේ දෙපැත්තම අඳුර ගන්න බැරි විදියට පැතිපෙනුව පේනවා නේද? ඉතින් මේක ලාවට මේ විදියට නිර්මාණය කරගෙන අපි මේ තීන්ත භාජනයේ වක්‍ර රේඛා ටික මේ විදියට ඇඳ ගන්න පුළුවන්. ඉතින් භාජනෙන් එළිය පැත්තට භාජනේ කොක්ක ඇවිල්ලා තියෙනවා. ඒකත් ඇඳ ගන්න ඕනේ. ඊට පස්සේ මේවායේ නාරටි පිහිටන්නේ ටිකක් අමුතු රටාවකට. ඒ හින්දා මේකේ නාරටි පිහිටන විදිය ඔයා අධ්‍යයනය කරන්න ඕනේ. දැන් මේකට ගැලපෙන්න ඊට පස්සේ ඔයාට දාගන්න වෙනවා ලෑල්ලකුත් නේ. මේ ලෑල්ල ඉඩ තියෙන විදියට ඕන පැත්තකට හරවලා අපිට දාගන්න පුළුවන්. දැන් ඔන්න අපි දාගත්තේ මෙන්න මේ විදිහේ ලෑල්ල. දැන් ඉතින් අපි ඕක පැන්සලෙන් මෙන්න මේ විදියට ලස්සනට නිර්මාණය කරගන්න ඕන වර්ණ කරන්න ඕන ප්‍රමාණයට. එළිය අඳුර වැටෙන තැන් ඕනනම් පැන්සලෙන් පුංචියට ලකුණු කරගන්න එකත් හොඳයි. එතකොට එළිය වැටෙන්නේ මොන පැත්තෙන්ද? අඳුර වැටෙන්නේ මොන පැත්තෙන්ද? හිවණැලි වැටෙන්නේ මොන පැත්තෙන්ද කියලා ඔයාට වර්ණ ගන්නනකොට ටිකක් වාසි වෙනවා. සමහර වෙලාවට ඔයාගේ විභාග ශාලාවේ ඉරේලිය වෙනස්කමක් වුණොත් වැහිබර අවස්ථාවක් ආවොත් සමහර වෙලාවට ඔයාට සලකුණු කරගත්තු පැන්සල් රටාව ඔස්සේ ගිහිල්ලා ඔයාට එළිය අඳුර ගැන අවබෝධයක් ලබා ගන්න පුළුවන්. දැන් එහෙනම් ඉතින් අපි වර්ණ කරමු නේද? මෙන්න අපි වර්ණ කරන්න පටන් ගන්නවා. අපි මුලින්ම රතු දම් පැහැය තමයි මේ බඳුනට ගන්න. ඔන්න දැන් අපි රතු දම් පැහැය අරගෙන මේ විදියට බඳුන පාට කරගන්න. අවශ්‍ය ආකාරයට ඉහළ සිට පහළට, ඒ වගේම වක්‍ර රේඛා තියෙන තැන්වල ඒ ආකාරයට පින්සල හසුරවන්න ඕන. මේ බඳුනේ ආලෝකයේ තියෙන පැත්තේ ආලෝකය වැඩි වෙන විදියට, අඳුර තියෙන පැත්තේ අඳුර ටිකක් වැඩි වෙන විදියටත් වර්ණ ආලේප කරගන්න අතරේ බඳුන ඇතුළෙත් ඒ විදියටම වර්ණ ආලේප කරගන්න ඕන. දැන් ඉතින් මේ වගේ පියවර කිහිපයක් යනකොට අපිට මේ බඳුනේ තියෙන අඳුරු ස්වභාවය, ආලෝක ස්වභාවය මනවින් මතු කරගන්න පුළුවන්.
දැන් ඉතින් අඳුරයි ආලෝකයයි යාම කොච්චර ලස්සනද නේද? දියසායම් ගොඩක් ලේසි. දැන් ඉතින් අපි මේ පාඩම් වල ටීචර් අපිට කියලා දෙන දියසායම් ක්‍රම අධ්‍යයනය කරා නම් ඔයාලට ගොඩාක් මේ විදිහේ නිර්මාණ කරගන්න තිබුණා. දැන් ඔන්න මේ වෙලාවේ ලෑල්ල පාට කරනවා. ලෑල්ල පාට කරගන්න ටීචර් භාවිතා කරන්නේ පුංචි පින්සලක්. හැබැයි ඉතින් මේක ඕගොල්ලන්ට ලොකු පින්සලකින් කරන්න ලේසි. එහෙම වුණොත් ගොඩාක් ඉක්මනට මේක කරගන්න පුළුවන්. දැන් මෙතනදී එළිය අඳුර හොඳට මතුවලා පේන විදියට මේ ආකාරයට ලෑල්ල පාට කරගන්න. දැන් ඔන්න ලෑල්ල මේ විදියට පාට කරගත්තයින් පස්සේ අපිට මේ සායම් බඳුනත් එක්ක මෙන්න මේ විදිය ලස්සනට පේනවා. එතකොට සායම් බඳුනයි ලෑල්ලේ වැඩ ඉවරයි. එහෙම නැගිටින් මේ කොළ ටික පාට කරන්නයි යන්නේ නේද? මේ කොළ ටික පාට කරනකොට කහ පාටට හුරු කොළ පාටක් මේ විදියට මුලින් ආලේප කරගන්න ඕන. ඉතින් මේ කොළවල තියෙන නාරටි අණුව ගියොතින් ඔයාට පුළුවන් මේකේ ස්වභාවය අධ්‍යයනය කරලම වර්ණ ආලේප කරන්න. එළිය අඳුර තියෙන තැන් ගැන අවබෝධය තියාගන්න ඕන. එතකොට තමයි මේ කොළේ හැඩය ලස්සනට අපිට පේන්නේ. මෙන්න මේ විදියට බොහොම සරලව මේ පාට ආලේප කරගත්තයින් පස්සේ වෙනද වාගේම අපිට පුළුවන් පියවර වශයෙන් මේ කොළ ටිකක් වැඩිපුර වර්ණ කරගන්න. ඉතින් යට තියෙන කොළ වලට අපිට පුළුවන් ටිකක් අඳුරු පාට ගන්නත් නේද? දැන් මෙතනදී උඩ තියෙන කොළේට ටිකක් කහ පාට ගත්තට යට තියෙන කොළ වලට අපි ටිකක් අඳුරු කොළ පාට වතුර ටිකක් වැඩිපුර දාලා ආලේප කරනවා. ඉතින් මේ කොළවල තියෙන නට්ටු එහෙමත් මේ විදියට ආලේප කරගන්න එක මේ අවස්ථාවේදී උචිතයි. පසුබිමේ තියෙන කොළ කොහොමත් අඳුරු කරලා පසුබිමෙන් පෙරබිමට සහයෝගයක් ලබා දීලා පෙරබිමේ තියෙන කොළ ටිකක් ආලෝකයේ හොඳට මතුවලා පේන විදිය හරි ගස්ස ගන්න වෙනවා. දැන් ඔයාට පුළුවන් මේ කොළවල නාරටි නිර්මාණය කරන්න. ඉතින් මේ නාට්‍ය නිර්මාණය කරනකොට ඒකේ රටාවකුත් තියෙනවානේ. ඒ රටාවත් අධ්‍යයනය කරලා මෙන්න මේ ආකාරයට නාරටි නිර්මාණය කරගන්නකෝ. මේ හබරල කොළය මුලදී ඔයගොල්ලෝ දැක්ක හින්දා ඒකේ තියෙන රටාව ඔයගොල්ලෝගේ හිතේ ඇඳිලා තියෙනවා. දැන් මේ රටාව මතුවෙන විදියට අපිට පුළුවන් පින්සල එහාට මෙහාට කරලා ලස්සනට මේ රටාව අපේ නිර්මාණයට එකතු කරගන්න. දැන් ඉතින් ඔයාටත් පුළුවන් මේ වීඩියෝ එක ඕනම තැනක නවත්තලා මේ ක්‍රමය ඉගෙන ගන්න. මේ ආකාරයට වතුර අඩුවෙන්, ඒ කියන්නේ ලා පැහැයේ දියසායම්, තද පැහැයේ දියසායම් ස්තර වශයෙන් වැටිලා අපේ චිත්‍ර ගොඩක් ලස්සන වෙන විදියට ආලේප කරගන්න එක හොඳයි. දැන් බලන්නකෝ ඔයාගේ චිත්‍රෙත් මෙන්න මේ තත්ත්වයට ඇවිල්ලාද කියලා. වීඩියෝ එක නවත්තලා බලලා ඔයාගේ චිත්‍රෙත් මේ තත්ත්වයට ඇවිල්ලා නම් ඉතිරි කොළවල වැඩ මේ විදියට ආරම්භ කරන්න ඕන. දැන් ඔන්න අපි මේ කොළවලට එක එක විදිහේ වර්ණ වෙනස්කම් දීලා තියෙනවා. සමහර කොළ නිල් කොළ පාටට හුරුයි. සමහර කොළ කහ පාටට බරයි. සමහර කොළ ලා කොළ පාටට හුරුයි. ඔය විදිහට තමයි අපි මේ කොළවල ස්වභාවය නිර්මාණය කරන්නේ. හැබැයි නාරටි වල ස්වභාවය, එතකොට මේ කොළේ තියෙන රටාවේ ස්වභාවය එකයි නේද? ලස්සන රටාවක් කොළවලට ඇවිල්ලා තියෙනවා. ඉතින් ටීචර් ලස්සනට මේ වැඩේ කරනවා. එළිය අඳුර මතුවෙන විදිහට ඔයගොල්ලෝ මේක හොඳින් අධ්‍යයනය කරලා ඔයගොල්ලෝගේ චිත්‍රය අඳින්න ඕනේ. මේ වගේ අපිට මේ කොළවල එළිය අඳුර පෙන්න ගත්තම තව අඳුරු වර්ණ ඕන වේවි. එතකොට මේ කලින් වර්ණ කරපු තැන්වලටම මේ අඳුරු වර්ණ දාන්න ඔයගොල්ලෝ තීරණය කරනවා නම් බොහෝ වෙලාවට කලින් ආලේප කරපු ලා වර්ණය සම්පූර්ණයෙන්ම අඳුරු වර්ණයෙන් වහලා දාන්නේ. ඒ ලා වර්ණයත් අපිට පලින් පල පේන විදිහට තමයි අඳුරු වර්ණ එකතු කරන්නේ. දැන් බලන්නකො මේ විදිහට ලස්සනට ඔයගොල්ලෝ අඳුරු වර්ණ එකතු කරගෙන යනවා. ඔන්න දැන් වීඩියෝ එක නවත්තලා බලන්න ඔයගොල්ලෝගේ චිත්‍රෙත් මේ තත්ත්වෙට ඔයගොල්ලෝ ඇඳගෙනද කියලා. ඇඳගෙන නම් ගොඩාක් ලේසි අපිට මේ වැඩ ටික ඉස්සරහට කරගෙන යන්න. අපි දැන් ඔන්න තව පියවරක් ඉස්සරහට යමු. දැන් අපිට පුළුවන් මේ වෙලාවේ මේ අනිත් කොළ ටිකත් මේ විදියට පාට කරගන්න.
දැන් චිත්‍ර වැඩ එන්න ඉවර වෙගෙන යන්නේ නේද? ඔයගොල්ලෝගේ ඇහැට මේකේ සමබරතාවය හොඳින් කැපිලා පේනවා. එහෙමනම් ඉතින් ඔන්න ඔයාට පුළුවනි මේ ඔයාගේ චිත්‍රෙත් මෙන්න මේ ආකාරයට ටික මතු කරගන්න. රටාව එකයි, වර්ණ හසුරවන ආකාරය එකයි. හැබැයි ඉතින් වර්ණ වෙනස් කරන්න පුළුවන්. මෝරපු කොළ තියෙනවා, ටිකක් ලා කොළ තියෙනවා නේද? යටින් තියෙන කොළ තියෙනවා, උඩින් තියෙන කොළ තියෙනවා, විශාල කොළ තියෙනවා, කුඩා කොළ තියෙනවා, ඉදිරි පැත්ත පේන කොළ තියෙනවා නේද? යටි පැත්ත පේන කොළ තියෙනවා. මේ හැමදේම හොඳින් අධ්‍යයනය කරලා ඔයාට මේ විදියට කොළ ටික නිර්මාණය කරන්න පුළුවන්. ඊළඟට මේ චිත්‍රයට ගොඩක් ලස්සනක් එකතු කරන්න අපි කොහොමත් පසුබිමක් යොදනවනේ. ඔන්න දැන් අපි මේකට ලස්සන පසුබිමක් යොදනවා. කහ පාට, තැඹිලි පාට, දුඹුරු පාට වාගේ වර්ණ එකතු කරලා මේ පසුබිම යොදන්න අපි සූදානම් වෙන්නේ. ඔන්න දැන් අපි ලස්සනට මේ පසුබිම යොදාගෙන යනවා. ඕගොල්ලන්ටත් පුළුවන් මේ විදියට පසුබිම ඔයාගේ චිත්‍රයට එකතු කරන්න. ඉතින් ඒකට රතු පැහැය, දුඹුරු පැහැය එකතු කරලා මේ හොඳින් මතු කරන්න ඕන තැන්වල, චිත්‍රයේ පෙරබිමේ ආලෝකයේ වැඩි තැන්වල පසුබිම අඳුරු කරලා මේ විදියට ලස්සනට මතු කරන්න පුළුවන්. පෙරබිමටත් වර්ණ දාගන්න ඕනේ. හැම තැනම වර්ණ එන විදියට අපේ චිත්‍ර ගොඩක් ලස්සන වෙනවා. ඒ වයිත් ඉතින් අපිට පියවර වශයෙන් වර්ණ ටිකක් වැඩිපුර අවශ්‍ය විදියට දාගන්න ඕනේ. ඔයා මේ වැඩේ දිගට කරනවා නම් ඔයාට මේ වැඩේ පුරුදු වෙනවා. එතකොට ඔයාගේ චිත්‍ර සමබරතාවය ඔයාගේම ඇහැට හොඳින් මතුවලා පේනවා. දැන් බලන්නකෝ අපි ලස්සන චිත්‍රයක් නිමා කරගත්තා නේද? ඉතින් මේ චිත්‍රය ඇඳලා දුන්නට අපි ස්තුතිවන්ත වෙමු අපේ ටීචර්ට. ඉතින් අදත් ඕගොල්ලන්ට අපි ලස්සන පාඩමක් ගෙනාවා. ඔයා අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. එතන තියෙන bell notification එකත් touch කරලා තියන්න. ඔයා අපිට like කරන්න, comments කරන්න ඔයාගේ අදහස. ඊට පස්සේ මේක අනිවාර්යයෙන්ම share කරන්න ඕන. ඔයාගේ යාළුවන්ට බලන්න. මේ කාලේ ගොඩාක් වැදගත් වේවි. ඔයාගේ යාළුවන්ට මේක share කරායින් පස්සේ. ඉතින් මෙතෙන්දී අපි ඉගෙන ගන්නේ දවසට එක වස්තුවක් දෙකක් විතරයි. ඉතින් මේ ද්‍රව්‍ය මේ විදිහට ඉගෙන ගත්තම ඔයගොල්ලන්ට ද්‍රව්‍ය කට්ටල ගොඩක් ලේසියට අඳින්න පුළුවන්. ද්‍රව්‍ය කට්ටල කොහොමද එකතු වෙන්නේ කියලා අපේ channel එකේ ගොඩාක් තියෙනවා. ඒවත් දාලා බලලා ඔයගොල්ලන්ට ස්ටඩි කරන්න ගොඩක් හොඳයි. ඒ වගේම ඒ ද්‍රව්‍යම එක එක අඳින්නේ කොහොමද කියලා අපි channel එකට එකතු කරලා තියෙනවා. ඒවා වෙන්වෙන්ම ඇඳලා ඒවා එක කට්ටලයක් හැටියට ඇඳලා ඔයා ඉගෙනගෙන ඔයාගේ ලකුණ ගොඩක් හොඳින් වර්ධනය කරගන්න කියලා ආරාධනා කරනවා. එහෙම නම් ඉතින් ගිහින් එන්න ඉක්මනටම ගොඩක් වටින වීඩියෝ එකක් අරගෙන ඔයගොල්ලෝ හමු වෙන්න එනවා. ඔයගොල්ලන්ට ජයග්‍රාහී අනාගතයක් ප්‍රාර්ථනා කරනවා.